තෙරුවන් සරණයි. ඔබ මේ අද පැමිණ සිටින්නේ ඓතිහාසික ගල්ගාන පුරාණ රජමහා විහාරස්ථානයේ උතුම් වූ රහතන් වහන්සේලාගේ ධාතු ප්‍රදර්ශනය සඳහායි. මේ නැරඹීම සඳහා මේ වෙනකොටත් විශාල පිරිසක් රැස්ව සිටිනවා. ඉතින් මේ අවස්ථාව ඇවිල්ලා බොහෝමත්ම උත්කර්ෂණවත් වූ ඓතිහාසික අවස්ථාවක්. මම මේ කියන්නේ අපේ ලොවුතුරා බුදු පියාණන් වහන්සේගේ කාලයේ වැඩ සිටි රහතන් වහන්සේලාගේ උතුම් වූ සර්වඥ ධාතුන් වහන්සේලා තමයි මේ වැඩ ඉඳලා තියෙන්නේ. ඉතින් මේක ඓතිහාසික අවස්ථාවක් කියලා කියන්නේ ඇත්තටම අපේ ලොවුතුරා බුදුන් වහන්සේ අපි සියසින් දැකගත්තා හා සමාන අවස්ථාවක් තමයි. ඉතින් මේ වගේ දුර්ලභ වූ අවස්ථාවක් නැරඹීම සඳහා විශාල පිරිසක් මේ වෙනකොටත් ගල්ගාන පුරාණ රජමහා විහාරස්ථානයට පැමිණෙමින් පැමිණෙනවා. ඉතින් අපි ඔය සියලු දෙනාටම ආරාධනා කර සිටිනවා මේ ඓතිහාසික වූ අවස්ථාව දැක බලා නරඹමින් සුපහන් වූ සිත් පහදවා ගන්න ලෙසට. ඉතින් මම මේ ගැන තවත් විස්තර කරනවට වැඩිය මං හිතනවා ඔබට ලොකු අවස්ථාවක් තමයි මේ උදා වෙලා තියෙන්නේ. මොකද මේ සර්වඥ ධාතුන් වහන්සේ වැඩ ඉඳ තිබෙන්නේ බලංගොඩ වගේ ගොඩක් දුර ප්‍රදේශයක. ඉතින් අද ලොකු අවස්ථාවක් අපිට හම් වෙලා තියෙනවා අපේ විහාරස්ථානයට පැමිණලා මේ නැරඹීම සඳහා. සියලු දෙනාටම ආරාධනා කර සිටිනවා මේ අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජන ලබා ගන්නට.